නෑ මහත්තයා, දැන් ඉතින් ඊයේ රෑ වෙච්ච දේ, ඊයේ රෑ 8 8:30 විතර වෙච්ච දේ තවවත් නෑ පොලිසියෙන් ක්‍රියාමාර්ගයක්. හොස්පිටල් එකේ ඉන්න මිනිස්සුන්ට තව බෙහෙත් ටිකක් නෑ. ඒ මිනිස්සුන්ගේ ලේ යනවා. මෙහෙන් පොලිසියෙන් තව වෙනතුරු ක්‍රියාමාර්ග නෑ. තව බැරුව ගියා ආනමඩුවේ ඉන්නවා හැංගිලා ඉන්නවා කියන උන්ව තව බැරුව ගියා අත්අඩංගුවට ගන්න. ඊයේ රෑ අපි පැය එකහමාරකට වැඩිය කෑ ගැහුවා පොලිසියෙන් ගිහිලා නීතිය ඉෂ්ට කරන්න කියලා. ඒත් පොලිසියෙන් කිසිම කෙනෙක් ආවේ නෑ. මම දන්නේ ඕක වෙච්ච වෙලේ ඉඳලා තව වෙනකන් පුත්තලම් පොලිසියෙන් කිසිම සාධාරණයක් වුණේ නෑ, කිසිම දෙයක් වුණේ නෑ. පුත්තලම් පොලිසිය දෙන්නෙක් ඉන්නකොට ඒ දෙන්නගේ පිටට තට්ටුව දාලා තමා කිව්වේ මේ ඔයාලා මේ ටොලි ලැහැත්ති කරලා ගන්න මේ පොලිමට එවනවා දැන් කට්ටිය කියලා. කියලා තමා පුත්තලම් පොලිසියට කියලා තමා මුන් ආවේ කපන්න කොටන්න මිනිස්සුන්ව. තව වෙනකන්වත් සාධාරණයක් ඉෂ්ට වුණේ නෑ. තවත් මොනවද සාධාරණේ? එක්කෝ උන්ට බැයි නම් අපිට කියන්න ඕන. පොලිසිය උන්ට බැයි නම් අපිට කියන්න ඕන. උඹලා හොයාගන්න උඹලා මේ වැඩේ කරපළ කියලා. අපි මේ වෙනකොට එහෙනම් මේ වෙනකොට වැඩේ කරලා. චන්දනව අරගෙන ගියා. චන්දනව මරයි කියලා බයට මෙතන ඉන්නේ. නැතුව මේ කපාපු කොටාපු උන්ගේ පැත්ත සාධාරණයකට නෙමෙයි. මුන් දේශපාලනේ හයියෙන්. මුන් මේ දේශපාලනේ හයිය. හෙට්ට අප්පුහාමි කියන ඔය දේශපාලඥයන්ගේ හයිය අරගෙන මුන් දඟලන්නේ. දේශපාලන හයිය නෙමෙයි මහත්තයා, අපිට සාධාරණේ වෙන්න ඕනේ. අපේ අර ලේ යන අහිංසකයෝ 3-4 දෙනා හොස්පිටල් එකේ ඉන්න අපිට සාධාරණ ඉෂ්ට කරලා දෙන්න කියන්නේ. මේ කාලකණ්ණි පුත්තලම් පොලිසිය මුන් ඔක්කොම එකයි මුන්. මුන් ඔක්කොම එකයි. තව උන්ට කියන්න කිව්වොත් ඉතින් අපේ කටවල නම් කියවෙන දේත් නෑ නොකියන දේත් නෑ. මේ මොනවට සම්බන්ධ නැති මිනිස්සු නෙමෙයි මේ. ඈ? මේ කිසි දෙයකට සම්බන්ධ මේ ඔය හොස්පිටල් එකේ ඉන්නේ කිසිම දෙයකට සම්බන්ධ නැති මිනිස්සුයෝ. වෙඩින් එකකට ගිහින් ඇවිල්ලා ඒගොල්ලෝ වෙඩින් එක ඉවර වෙලා ඇවිල්ලා ඔය නිදාගෙන ඉඳලා මේ සද්දවලට මේ පාරට ආපු මිනිස්සුයෝ තමයි ඔය කපලා කොටලා. අර අහිංසක මිනිස්සු පිරිමි කෙනෙක් නෑ, ඒ ගෑනු කෙනාගේ ඉල ඇට ඔක්කොම කැඩිලා. ඒ මිනිස්සයව හප්පගෙන ගිහිල්ලා. සාධාරණ නෑ. එකම පවුලේ අයියා මල්ලි බෑනා නංගි ඔය හතර දෙනා එකම පවුලේ ඔය හතර දෙනාම ඔය හොස්පිටල් එකේ. අර බලන්නකෝ සුදු වෙන්න. මේ බලන්න මේ කපාපු පාරවල් කොටාපු පාරවල් අපි පෙන්නන්න. මේවට මොකද්ද අපි කියන සාධාරණේ? මොකාගෙන්ද අපි ඉල්ලන්නේ සාධාරණයක්? දොස්තරලාගේ සාධාරණ නෑ, පොලිසිය උන්ගේ සාධාරණ නෑ. මේ බලන්න. මේ කොල්ල.